අපි අද මාධ්‍යවේදී සහෝදරනි අපි අද මේ මාධ්‍ය සාකච්ඡාව ගන්න තීරණය කළේ කම්කරු පන්තියේ විදියට අපිට හිමි වෙලා තියෙන වරප්‍රසාද කප්පාදු කරන්න අපේ අයිතිය කප්පාදු කරන්න මේ ආණ්ඩුව කැසකවන මොහොතක තමයි අපි මේ මාධ්‍ය සාකච්ඡාව ගත්තේ ප්‍රධාන වශයෙන් අපි පෞගිය දවස්වල මේ රටේ ජාතික සම්පත් විකිණීමට එරෙහිව කටයුතු කරපු කංජදේ සංස්ථාවේ වෘත්තීය සමිති ක්‍රියාකාරිකයින් 20 දෙනෙක්ගේ අත්නෝමතික ලෙස අනීතික ලෙස සේවය අත්හිටවන්නට ඇමතිවරයා කටයුතු කරනු ලැබුවා අනිවාර්ය නිවාඩු යවන්න සාමාන්‍යයෙන් වෘත්තීය සමිති ආඥාපනත අනුව මූලික විමර්ශනයක් කරලා තමයි අනිවාර්ය නිවාඩු යවීමක් කරන්න ඕනේ. හැබැයි ඇමතිවරයා මේක නීති අතට අරගෙන මේ ක්‍රියාදරයින් තෙල් සංස්ථාවේ ක්‍රියාදරයින් 20 දෙනෙකු වෘත්තීය සමිති ක්‍රියාදරයින් 20 දෙනෙකු අනිවාර්ය නිවාඩු යවනවා. මෙන්න මේ ක්‍රියාදාමය ඒකාබද්ධ ගුරු සේවා සංගමයේ විදියට අපි දැඩි පිළිකුලෙන් හෙලා දකිනවා. අයියේ අයියේ අයියෝ අම්මා රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන එන්න යුකලේකට අලුතෙන්මනේ ඔව් පර්මිට් එකක් හම්බුණානේ ඈ ඒ කොහොමද මම රටේදී සල්ලි යුවේ බැංකුවටනේ මං කිව්වනේ උණ්ඩියල් සල්ලි එවන්න එපා කියලා උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක් අටු පොලියට නිවාස ණයක් විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක් ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යංශයේ පණිවිඩයක්